මිනිස්සු ආදරේ සංකේතය කිව්වෙම ටජ් මහල. මුන්ටාස්ගේ සැමියාව මරලා ඇයව ලබාගත් සහජාන් ආදරවන්තයෙක්ද? කසාද හතකටත් පස්සේ සතරවෙනි කසාදය විතරමද ආදරණීය? මිනිස්සු පණ දාගෙන බැලුවට අද එදා ටජ් මහල මුන්ටාස් දැක්කේ නැහැ. මුන්ටාස්ගේ මරණයේ ශෝකය නිවාලන්න ඇගේ සොහොයුරිය විවාහ කරගත යුතුමද? ආදරේ නම් ආදේශක තියෙයිද? මිනිස්සු ආදරේ කරේ සංකේතය කරේ සොහොන් ගැප්ද? ඉන්නකම් නොකරපු ආදරේ මැරුණම කුමකටද?.